සුබ දවසක් සියලු දෙනාටම නිලධාරීන් ලේකම්තුමා අපිට කරුණා කරලා මේ රෙකෝඩ් එකට තමන්ගේ නම සහ මේ ඩෙසිග්නේෂන් එක ඉදිරිපත් කරලා සඳහන් කරන්න. මම රාජ්‍ය සිංහ ලේකම් ප්‍රවාහන හා මහමාර්ග අමාත්‍යාංශ. මම ආනන්ද විමලවීර ලේකම් කම්කරු සහ විදේශ රැකියා අමාත්‍යාංශ. මම සරත් නෝනිස් රේගු අධ්‍යක්ෂ ජනරාල්. I'm Bimalendra Raja, DG, Department of Trade and Investment Policy. I am Mohammad Jahur, Additional Secretary, Ministry of Foreign Affairs. මම PK මාලනී ප්‍රධාන මූල්‍ය නිලධාරී ප්‍රවාහන අමාත්‍යාංශ. මම සමන් වික්‍රමසේකර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය රේදු අධ්‍යක්ෂ. I am Lukman Shahabdin, Deputy Director of Customs. මම මොහන් විජේරත්න ආනයන අපනයන පාලක. මම හර්ෂ පරණවිතාන නියෝජ්‍ය අධ්‍යක්ෂ ශ්‍රී ලංකා මහා බැංකුව. මම ශිරෝමි ජීවමාලා මෝටර් ප්‍රවාහන කොමසාරිස් තොරතුරු තාක්ෂණ. මම කුසලානිද සිල්වා මෝටර් රථ ප්‍රවාහන කොමසාරිස් සංවර්ධන. මම සුජීව දෙන්නකෝන් සහකාර කොමසාරිස් කාර්මික මෝටර් රථ ප්‍රවාහන පාර දෙපාර්තමේන්තුව. මම මහින්ද පත්මලාල් ජ්‍යෙෂ්ඨ සහකාර ඉගෙනකාරී ජාතික ඉගෙන කාර්යාලය. I'm Tilani Silva, Deputy Legal Advisor and Head of Legal from the Ministry of Foreign Affairs. මම ඉන්ද්‍රදීප යෝගචන්ද්‍ර නීති නිලධාරී මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව. මම තමාරා දනසිංහම් Deputy Commissioner Department of Motor Traffic. Welcome all of you to the committee. මේක ඉදිරිපත් කරන්නේ මේ ගැසට් එක ඉදිරිපත් කරන්නේ මුදල් අමාත්‍යාංශයෙන්. අපිට කරුණා කරලා පැහැදිලි කිරීමක් කරනවාද ඔබලා අද බලාපොරොත්තු වෙන්නේ මොකද්ද කියලා අපේ කමිටුවෙන් සම්මත කරගන්න. මම ආනයන අපනයන පාලක අපේ දෙපාර්තමේන්තුවෙන් මේ මුදල් අමාත්‍යාංශය හරහා මේ ගැසට් එක ඉදිරිපත් කරන්නේ ඇත්තටම කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශයේ මගින් ක්‍රියාත්මක කරන විදේශ ශ්‍රමිකයන් සඳහා විදුලි වාහන ගෙන්වීමේ ක්‍රමවේදයට අවශ්‍ය රෙගුලාසි සකස් කිරීම සඳහා කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශයෙන් ඉදිරිපත් කරපු කැබිනට් පත්‍රිකාවක් අනුව ඒ අය ක්‍රියාත්මක කරගෙන ගිය විදුලි වාහන ගෙන්වීමේ බලපත්‍ර නිකුත් කිරීමේ කාල සීමාව දික් කරගෙන තියෙනවා. ඒ දික් කිරීම ඇතරම මීට පෙර තිබුණ ණයවර ලිපි නිකුත් කිරීමේ කාලය 2023 ඔක්තෝබර් 31 කියන දිනය. ඒ දිනය 2024 ජූනි 30 දක්වා දික් කරලා තියෙනවා. එතකොට ඒ අනුව ඊට අදාළ වාහන ආනයනය කිරීම සඳහා වන ආනයන අපනයන රෙගුලාසි නිකුත් කිරීම සඳහා තමයි මෙම ගැසට් පත්‍රය නිකුත් කළේ. කවද ඉඳන් කවදද මේක කාල නිකුත් උනේ? කවද ඊට පස්සේ මීට පෙර තිබුණ ණයවර ලිපි නිකුත් කිරීමේ කාල සීමාව 2023 ඔක්තෝබර් 31 වාහන ආනයනය කිරීමේ කාල සීමාව අපේ ගැසට් එකෙන් තිබුණේ 2023 12/31 කියන දිනය. ඒ කියන්නේ LC ඕපන් කරන්න පුළුවන් ඔක්තෝබර් එන්ඩ් වෙනකන්. ඔව්. වාහනේ ගේන්න පුළුවන් ඩිසෙම්බර් එන්ඩ් වෙනකන්. හරි. දැන් අලුත් කැබිනට් පේපර් එක අනුව කැබිනට් තීරණය අනුව ඒක වෙනස් වුණා. LC ඕපන් කරන්න පුළුවන් 24 ජූනි 30 වෙනකන්. එතකොට වාහන ගෙන්නන්න අපි අවස්ථාව දෙනවා අගෝස්තු 31 දක්වා. 24 ඔව්. එතකොට අර ඔක්තෝබර් ඉඳලා තමයි LC එක දැන් LC එක ඔව් ක්‍රියාත්මක වෙන්නේ. හරි. එතකොට මේක මේ පර්මිට් දෙන එකක් නෙමෙයිනේ. පර්මිට් කියන්නේ මේ ඩියුටි ෆ්‍රී පර්මිට් එකක් නෙමෙයිනේ. මේ තියෙන්නේ ලයිසන් ඒ කියන්නේ මේ පර්මිට් එකක් දෙනවා වාහනයක් ඉම්පෝට් කරන්න. මොකද ඉම්පෝට් දැන් නවත්තලා තියෙන නිසා. එහෙමද? අපේ ලේකම්තුමා විස්තර කරමු. අපි අමාත්‍ය මණ්ඩල සංදේශයක් අනුමැතියක් ලබාගෙන විදේශ රැකියාවල නියුතු අයට විදේශ ප්‍රේෂණ ගෙන්වා ගැනීම දිරිමත් කිරීම සඳහා විධිමත් ඒක හරි ලේකම්තුමා මම අහන්නේ මේ පර්මිට් මේ පර්මිට් එක දෙන්නේ වාහනයක් ඉම්පෝට් කරන්නනේ. ඔව් මෙහෙමයි වෙන්නේ. දැන් අපි පර්මිට් නිකුත් කරේ 2023 සැප්තැම්බර් 15 වෙනිදා දක්වා තමයි රෙමිටන්ස් එවන්න තියෙන අන්තිම කාල සීමාව. එතකොට LC ඕපන් කරන්න තිබුණේ ඔක්තෝබර් 31. හැබැයි අපේ ළඟ ඔක්තෝබර් 31 වෙනකොට අපි ලබාගත්තු විශාල පර්මිට් ප්‍රමාණයක් තිබුණා අපිට නිකුත් කරගන්න බැරුව. ඒ නිසා LC ඕපන් කරන පීරියඩ් එක දීර්ඝ කර ගැනීම සඳහා අතේ ඒවකට ඉතුරු තිබූ පර්මිට් නිකුත් කිරීම සඳහා තමයි අපි අනුමැතිය ලබා ගන්නේ. ඒ කියන්නේ දැන් උනත් ඕන නම් කාට හරි මේ දැන් ප්‍රේෂණය තියනවා නම් ගේන්න පුළුවන්. බෑ. ඇයි? බෑ.
දැන් කිව්වනේ දැන් ජූනි 20 ජූනි 2024 ජූනි අග වෙනකම් LC open කරන්න පුළුවන් කියලා. සර් මෙහෙමයි අපි සැප්තැම්බර් මාසේ 2023 සැප්තැම්බර් මාසේ 15 වෙනිදා තමයි අවසන් දිනය රෙමිටන්ස් ගේන්න ඕන. රෙමිට් කරන්න. ඒකට හැබැයි LC open කරන්න තිබුණා මට තේරුණා. ඒ කියන්නේ 2023 සැප්තැම්බර් අවසාන වෙනකොට ගෙනාපු මේ ඒ කට්ටිය විතරයි ක්වොලිෆයි වෙන්නේ. ක්වොලිෆයි වෙන්නේ. හරි. එතකොට Chairman, just a quick question. Is this a duty-free permit? No, it is not a duty. It's not duty. එතකොට මේකට ගෙවන්න තියෙන බදු මොනවද? ඒ කියන්නේ මේකේ මොකනක්වත් බදු ඉවත් කරලා තියෙනවද නැත්නම් සියලුම බදු ගෙවන්න ඕනේද? No, sir. Importation of motor vehicle is subject to excise duty and the luxury tax. So, excise duty they have to pay. There is no exemption. And also luxury tax also they have to pay, but luxury tax as you been exempted. Have you exempted? no, it is not. No, nothing is exempted, but the threshold there was a change because the luxury tax is imposed above certain threshold. Any vehicle coming beyond the certain threshold, minimum threshold, then they will subject to luxury tax. Yeah. So on this case, the threshold has been changed. What to what? From what? From what to From what? 6 million to 12 million. 6 million LKR Yeah, LKR. to 12 million LKR. LKR, yes. So if you now present with this approval, any vehicle which is below the price of 12 million will be excluded. They will be subject to the excise duty, but not the luxury Yeah, tax. luxury tax will be excluded. Yes. But in usual circumstances, it is 6 million. Now, if it is normal circumstance also, they have to pay the luxury tax above the 6 million threshold. If it is below, not necessary. Yeah, So what the honourable member is asking now, you can't be ad hoc, no? Yeah. So if you are increasing luxury tax, it has to be for any vehicle over 12 million. Is that what you are saying? Why only for this scheme? No, because now the vehicle importation is suspended. Right, so only this scheme is operational. Yes, operational. So cars can be imported only under this scheme now. Only under this scheme. Yes. So how many cars have been imported under this scheme? Sir, දෙසැම්බර් 31st වෙනකොට 296ක් ආනයන කරලා තියෙනවා කියන එක තමයි අපිට තියෙන තොරතුරු. 296ක් වාහන. අර ප්‍රශ්නයක් උනේ පත්‍රේ එහෙම ගිහිල්ලා මොකද්ද ඒක? ඒක ඇත්තක් තියනවද නැත්නම්? මොකද්ද ප්‍රශ්නේ උනේ කියන්න අපිට පැහැදිලි කරන්න මොකද්ද උනේ කියලා හැමෝම දැන් හැමතැනම ඔක ගියානේ. පොඩ්ඩක් ඊට කලින් ඕගොල්ලෝ මේක සස්පෙන්ඩ් කරා නේද ෆිනෑන්ස් මිනිස්ට්‍රියෙන් මේ ප්‍රෝග්‍රෑම් එක? Did you not suspend the program or wasn't there some allegation and there was some investigation? Can you kindly inform this committee what the allegation was and what the investigation was, if there was any, and what the conclusion was, please? Yeah. Secretary of Finance. My name is Lukman Shahabdin, sir. Deputy Director of Customs. I am the in charge of the investigation team. Attached to the post-clearance audit, or we also call Compliance and Facilitation Directorate. This case was initiated in October 2023, and we established the intelligence that almost all the importations had some kind of violations. So we studied and reported to the DGC and got the approval, and then we raided the place where these importations, actually I already submitted to the Ways and Means Committee. At that time there were 129 vehicles imported and released to the local market. Out of 129 vehicles, there were 5 different type of violations according to the customs ordinance, like wrong declaration of the description, value, permit condition violation, and after importation selling of this vehicle to the third parties, and even importation, before importation, selling the permit to third parties to import by third parties all were noticed. Let me interrupt you there. ඒක ලොකු කතාවන්නේ ඔය කියන්නේ. දැන් ලේකම්තුමා දැන් මෙතුමා කියන්නේ permit එක විකුණනපු එක violation එකක් වාහනේ ගේන්න කලින්
ඊට පස්සේ වාහනේ ගෙනල්ලා වාහනේ විකුණපු එකත් වයලේෂන් එකක් කියලා මේ කිව්වේ. එතකොට ඒකේ ඒ தත්ත්වය පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒක කියන්නේ නීතිය කඩ කිරීමක්ද මොකද්ද මේ? දැන් නැත්තම් මේ පොඩි රෙගියුලේෂන් වයලේෂන් එකක්ද? පර්මිට් එක නිකුත් කරන්න අදාළ වෙන චක්‍රලේඛනයේ පැහැදිලිව තියෙනවා වසර 2ක් යන තෙක් මේ වාහනේ වෙනත් කෙනෙකුට පවරන්න බෑ කියලා. හැබැයි වාහනේ මෙතනින් එළියට ගියාට පස්සේ මම බලන්නේ රෙමිටන්සස් ඇවිල්ලා තිබුණාද බැංකුව වලින් අපි චෙක් කරගෙන සියලු දේවල් අවශ්‍ය ඩොකියුමන්ට් තියෙනවා නම් අපි පර්මිට් එක ඉෂුව කරනවා. ඉන් පස්සේ වෙන දේවල් ගැන අපි සභාපතිතුමනි කිසිම දෙයක් අපි දන්නේ නැහැ. නම් අපේ චක්‍රලේඛයේ පැහැදිලිව තියෙනවා වසර 2ක් යනතෙක් මේක ට්‍රාන්ස්ෆරබල් නෙමෙයි. ට්‍රාන්ස්ෆර් කරන්න බෑ. ඒක වයලේෂන් එක. ඒක කරොත් වයලේෂන්. හැබැයි අලුතෙන්ම කැබිනට් එකට ගිහිල්ලා කැබිනට් තීරණයක් තියෙනවා මෙන්න මේ විදිහට. මේ කැබිනට් තීරණයක් අපි ගත්තා. තියෙනවා ඒ කියන්නේ 10%ක හරිද ටැක්ස් එකක් ගෙවලා 10%ක ටැක්ස් එකක් ගෙවලා අපිට මේක පවරන්න පුළුවන් වෙනත් කෙනෙකුට 10%ක CIF වැලියු එකෙන් මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයට 10%ක ටැක්ස් එකක් ගෙවලා පදු ගෙවලා මේක පවරන්න පුළුවන් වෙනත් කෙනෙකුට. ඒක මේ මෝටර රථයකට ගෙවලා පවරන්න ඕනේ. ඒක කියන්නේ ඕනම එකකට අදාළද නැත්නම් මේ ස්කීම් එකට විතරයි. මේක රෙජිස්ට්‍රේෂන් අවස්ථාවෙන්නේ මේක අහුවෙන්නේ මෙහෙම කියනවා. ඒ අනුව චක්‍රලේඛ අමාත්‍ය මණ්ඩල තීරණයට අනුව අපි චක්‍රලේඛ වෙනස් කරනවා 6/2/2024 transferring the ownership of the vehicle to a third party is granted 2 years after the first registration at the Department of Motor Traffic. However, as the case may be, permission may be granted to transfer the vehicle to a third party at any time after the registration, subject to a transfer tax equivalent to 10% of the CIF value of the said vehicle, and such amount shall be paid in rupees to the Department of Motor Traffic. AG's office. Right. Now, I mean, is this like an ad hoc law? Isn't this ad hoc? ඒ කියන්නේ දැන් අපි වාහනයක් ඒක හැමෝටම බලපාන විදිහට නේද නීතිය දාන්න ඕනේ. එක ප්‍රොජෙක්ට්ස් ගෙනල්ලා ඒකට අදාළ වෙන විදිහට නීතිය වෙනස් කරන එක හරියද? I mean, isn't this almost ad hominem? ඒ කියන්නේ වාහනයක් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් නම් 10%ක් ගෙවලා ඒක හැමෝටම කරන්න පුළුවන් වෙන්න එපා. right. ඒකට අපිට අපි මේකේ පර්පස් එකක් බලන්න ඕනේ. ට්‍රාන්ස්ෆරබල් එක 10%ක් ගෙවලා මේ ස්කීම් එකට විතරයි. වෙනත් ස්කීම් එකක් දැනට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට අපි මේක ගෙනාවෙත් ඇත්තටම අර අමාරු කාලේ රටේ ඩොලර් තිබිච්ච නැති වෙලාවේ. නෑ මට ඒක තේරෙනවා ලේකම්තුමා. නෑ මම නිකන් අහන්නේ සාමාන්‍යයෙන් අපේ කමිටු වෙනොත් ඒ කියන්නේ අපි නීතියක් ගේනකොට දැන් මේ වගේ නීතියක් ගේනකොට ගොඩක් කට්ටියට මේක බලපානවානේ. දැන් ගොඩක් කට්ටිය මේ වාහන ගෙනල්ලා තියෙනවා ડોක්ටර්ලා වෙන්න පුළුවන් වෙන කට්ටිය වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්ද මේ වාහන? ඒක ගේන්න පුළුවන් පර්මිට් එකක් නිකුත් කරන්නේ විදේශ රටක ඉඳලා සේවය කළ ප්‍රේෂණය කරපු කෙනෙකුට. මුදල් ප්‍රේෂණය කරපු කෙනෙකුට. මට ඒක තේරෙනවා. මම මේ අහන්නේ එතකොට දැන් සාමාන්‍ය නීතිය අනුව මේක කරන්න බෑද? පුළුවන්ද? No, now whenever the vehicle you import, if I am importing my own, I have no restriction to transfer my motor vehicle at any point. But since it is when the general importation is suspended, especially the passenger vehicle or personal use vehicle, the vehicle importation allowed under this permit. So then that permit had a provision to say that up to 2 years you are not allowed to transfer the ownership. Right, so that is only the additional conditions for the beneficiaries under this scheme. දැන් මට තේරෙනවා. දැන් සභාපතිතුමා. දැන් මේ ලේකම්තුමා කියන්නකො දැන් ප්‍රශ්නයක් මතුවනාට පස්සේනේ ওই කැබිනට් එක ආයේ ගියේ. දැන් ප්‍රශ්නයක් මතුවනානේ ඒ කියන්නේ පවරන්න බැරුව තියෙද්දි පැවරුවා. ඒකනේ පරීක්ෂණය ගියේ. ඒතර ඊට පස්සේ ඔයගොල්ලෝ කැබිනට් එකක් පේපර් එකක් දාන්න නැත්තේ මොනවාරි ජස්ටිෆිකේෂන් එකක් දෙන්නේ නැතිනේ. මේ උඩ මේක පැවරුවොත් තමයි මිනිසුන්ට මොකක් හරි ඒක මොකද හේතු කිව්වනම් අපිට හොයාගන්න පුළුවන් මොකද කාරණාව කියලා. මොකද කැබිනට් එක නිකම්ම තීන්දුවක් ගන්න නැතුව ඇදිනේ.
මේක තියෙනවා අපි සාධාරණීකරණය යටතේ කැබිනට් එකේ දෙක එක විගණ්මක ශ්‍රමිකයන්ට ඔවුන්ගේ ඉපැයීම් නීත්‍යානුකූල මාර්ග ඔස්සේ මෙරටට ප්‍රේෂණය කරවීම දිරිගැන්වීම උදෙසා කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශය ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්තිකාරයන් සමග එක්ව දිරිගැන්වීමේ යෝජනා තුන කිහිපයක් ක්‍රියාත්මක කළා. ඒ ඔක්කොම ටික මම ඊළඟට යන්නම් ඩිරෙක්ට් එන තැනට. ඉහතකී මින් පෙර පැවති ණය නොවන හා තනි විශාලතම ප්‍රේෂණ ප්‍රභාවය යන තත්ත්වය රැකගනිමින් පවතින දත්තවලට අනුව 2023 වර්ෂයේ සාමාන්‍ය මාසික විගමනික ප්‍රේෂණ ප්‍රමාණය දළ වශයෙන් ඇමරිකානු ඩොලර් මිලියන 500ක් බවට පත්විය. ඒ සඳහා පහසුකම ලබා ගැනීමේ අරමුණින් 2023 9.15 දින දක්වා ලද මුළු ප්‍රේෂණ ප්‍රමාණය ඇමරිකානු ඩොලර් මිලියන 140කට අධික විය. මීට අමතරව මේ යෝජනා ක්‍රමයේ මගින් සැලකිය යුතු බදු ආදායමක් රජයට එක්රැස් කර ගැනීමට හැකි විය. 2.2 ඉහතකී කාලදිගුව ප්‍රකාශයට කිරීමෙන් අනතුරුව ශ්‍රමික ප්‍රේෂණවල විශාල වර්ධනයක් නිරීක්ෂණය විය. එහි ප්‍රතිඵලයක් ලෙස කෙටි කාලයක් තුල සුදුසුකම් ලත් ශ්‍රී ලාංකිකයින්ගෙන් මෙම අමාත්‍යාංශය වෙත සැලකිය යුතු ආදිමපත් සංඛ්‍යාවක් ලැබුණි. කාලය සීමිත වීම හේතුවෙන් නිකුත් කරන ලද ඇතැම් බලපත්‍රවලට අදාළ ණයවර ලිපි නියමිත දිනට පෙර විවෘත කිරීමට නොහැකි වූ අතර 2023 ඔක්තෝබර් අගභාගයේදී ලැබුණු ආදිමපත් 100කට අධික සංඛ්‍යාවක බලපත් නිකුත් නොකර රඳවා තබා ගැනීමට වාර්තා විය. මීට අමතරව 2020 සිට 2023 9.15 දක්වා කාල සීමාව තුළ යෝග්‍යතාව අත්කර ගැනීමට අපොහොසත් වූ එහෙත් රැකියාවල නියුතු ශ්‍රී ලාංකිකයින් ගණනාවක් මෙම යෝජනා ක්‍රමයේ යටතේ බලපත්‍රයක් ලබා ගැනීම සඳහා සුදුසුකම් ලැබීමෙන් ඒකායන අරමුණින් ප්‍රේෂර යැවීම අඛණ්ඩව සිදු කරන ලදී. ඒ අනුව අපි ඉල්ලනවා මේක තව දික් කරන්න කියලා. ඒකට දෙන්නේ නැහැ. ඒක නෙවෙයිනේ ඇමතුම අහන්නේ. හේතු අහන්න. කස්ටම් එකෙන් පරීක්ෂණයක් කරනවානේ මේක වැරදි කියලා. ඊට පස්සේ කැබිනට් එකට ඔයගොල්ලෝ මොකක් හරි දාන්න දෙන්නේ ජස්ටිෆිකේෂන් එක සාධාරණීකරණය මේක මෙම යෝජනා ක්‍රමේ ප්‍රතිලාභියා අදාළ ගමනාන්තර රටේ තවත් වසර කිහිපයක් ඔහුගේ ඇයගේ රැකියාවේ අඛණ්ඩව නිරතව සිටින අතරතුර ඔහු ඇය වෙනුවෙන් ආනයනය කරන ලද වාහනය ප්‍රතිලාභියා විසින් නම් කරන ලද තෙවන පාර්ශවයක් විසින් බොහෝ විට සමීප ඥාතිකු විසින් භාවිතා කරනු ලබන අවස්ථා පවතී. ඔහු ඇය විදේශගතව සිටින කාල සීමාව තුළ නම් කරන ලද පාර්ශවයකට එවැනි වාහනයක් තමාගේ වාහනයක් ලෙස භාවිතා කිරීම පිණිස ප්‍රතිලාභීන් ඔවුන් විසින් නම් කරන ලද භාවිතා කරන අයෙකුගේ නමට වාහනය පැවරීමට අනුමැතිය ඉල්ලා සිටී. මෙම ඉල්ලීම යුක්තිසහගත බවක් පෙන්වන්නට තිබුණද රජයට අමතර ආදායමක් උපයා ගැනීමට මඟ පාදා ගන්නා අතරම සිදුවිය හැකි අවභාවිතයන් වළක්වා ගැනීම උදෙසා සැලකිය යුතු බදු මුදලක් අය කිරීම සුදුසුය. දැන් මෙතන මේ ওই කතාව අපිට ඇහුණා දැන්. හැබැයි නමුත් ඇත්ත වශයෙන්ම දැන් මෙතුමා කියන ආකාරයට මේකත් මේ නෝට් එකේ තියෙනවා මේ සල්ලි ගෙවලා තියෙන්නේ ඉම්පෝර්ටර්. එහෙම නේද? ඉම්පෝර්ටර් සල්ලි ගෙවලා ඉම්පෝර්ට් කරපු එකන්නේ තියෙන්නේ පුද්ගලයා සල්ලි ගෙවලා ගෙන අප එකකට වඩා එහෙම එකක් තියනවද? නෑ කොහොමද ගරු සභාපතිතුමා දැන් කාට පර්මිට් දැන් අපිට දුන්නා කියන මන්ත්‍රීවරුන්ට. ඉතින් අපි කොහෙන්ද ගේන්නේ? අපි ගෙන්නන්නේ නෑනේ ගොඩක් වෙලාවට. අපිත් කාටද දීලානේ ගෙන්නන්නේ. ඉතින් ඕකේ ගැටලු දෙපැත්තටම තියෙනවා ඉතින්. දැන් එතකොට දැන් හරි. එතකොට දැන් ඕක දැන් ස්ටඩි කරලා ඉන්වෙස්ටිගේට් කරානේ. දැන් මගේ තුන්වෙනි ප්‍රශ්නේ උනේ ඊට පස්සේ මොකද උනේ? ඉන්වෙස්ටිගේට් කරලා නොයෙකුත් දේවල් හොයාගත්ත වැරදි කියලා. සමහරව කැබිනට් එකට ගිහලා වෙනස් කරගත්තා. හරිනේ? ඊට පස්සේ මොකද වුනේ? දැන් ඔය වාහන 129ක් අඳුනගත්තා කිව්වනේ නොයෙකුත් වයලේෂන්ස් එක්ක. ඒවට මොකද කරේ? So after commencing the investigation, there were 153 vehicles were subjected to investigation. Out of 153 vehicles, 134 vehicles were found with some kind of violation. Only 19 vehicles were released to the genuine importers. So out of 153, 19 mean less than 15% is the genuine import. All other importations were made by, in this scheme, there is a separate party called facilitator. So this under the permit they identify some facilitators. They only can deal with the importer and the exporter and bring down the vehicle. So is that wrong? Now according to what the minister secretary said, how is that wrong? දැන් මේ ඒක වැරදි වෙන්නේ නැහැ. හරි සභාවත මටත් ප්‍රශ්නයක් දැන් එතකොට ඕන කෙනෙක්ට ඒක ආනයනය කරන්න බෑ. ඒ කියන්නේ අමාත්‍යාංශයෙන් නම් කරන අයට විතරයි පුළුවන්. අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. එතන ෆැසිලිටේටර් කිය ඒක කන්ට්‍රෝල් කරන්න කෙනෙක් ඕනම කෙනෙක් සමහරවල්
පුද්ගලයෙක් මේක මේ අවභාවිතා කරන එක වළක්වන්න තමයි අපි පොඩි රෙජිස්ට්‍රේෂන් එක අනිවාර්ය එකක් නෙමෙයි. අමාත්‍යාංශයේ ලියාපදිංචි කළා කවුද වාහන ඉම්පෝටර්ස්ලා. එතකොට මේ ලේකම්තුමා එහෙම කී දෙනෙක් ඒ ෆැසිලිටේටර් හැටියට ලියාපදිංචි කරලා ඉන්නේ? 12 දෙනෙක් හිටියවා මත. ඒවා අපි EPF ගෙවනවාද ETF ගිහිල්ලා චෙක් කරලා බලලා ඒවත් එක්ක තමයි ඒක අයි සීමා කරලා තියෙන්නේ. සමහර අයගේ සීමා කරලා නැහැ. ඒක දැන් ස්කීම් එක ඉවරයිනේ. දැන් තවදුරටත් රෙජිස්ටර් කරගෙන වැඩක් නැහැ නේ. ඒගොල්ලොන්ට ඒ කාලේ දීපු ආපු අයගෙන් නෑ. දැන් තාම මේ ඒ කියන්නේ තව පර්මිට් ඉෂුව කරන්න පුළුවන් අද අර දවසට කලින් මේ ගෙන රෙමිටන්ස් එවුවනම් සැප්තැම්බර් 30 වෙනිදාට කලින් රෙමිටන්ස් එවුවනම් LC එක කරන්න පුළුවන් නෑ. ඔක්තෝබර් 31 වෙනිදා වෙනතෙක් විතරයි LC ඕපන් කරන්න තිබුණේ. එදා වෙනකම් විතරයි අපි ඇප්ලිකේෂන් බාර ගත්තේ. ජූනි වෙනකම් එක්ස්ටෙන්ඩ් කරා. ගරු සභාපතිතුමා ඔය කාරණාව නෙමෙයි දැන් අපේ මූලික ප්‍රශ්නේ එන්නේ දැන් වාහන පර්මිට් එක දීලා අපව අලුතෙන් දෙන්නේ නැහැ. දිනායට කාලෙ දික් කරලා තියෙනවා. ඒක ඔක්කොම හරි. ඒත් අපි දැන් ප්‍රස්තුතය වෙලා තියෙන්නේ දැන් මේක ආනයනය කරන්න තෝරාගත්තු 12 දෙනෙක්ට දීලා තියෙනවා. අනිත් අයට දෙන්නේ නැතුව. එතන ඒක ජස්ටිෆිකේෂන් නෑ. මොකද අපි ඔබතුමා දන්නවා පිටි ලයිසන් කරලත් දෙන්න නැතුව අපි මරාගත්තා. අපි එක පොලිසියක ඉන්න එපා දිගටම. ඒ නිසා අපේ මේ ස්කීම් එකට අපේ විරුද්ධතාවයක් නෑ. ඒ වෙලාව රටේ තියෙන තත්ත්වය අනුව ස්කීම් එක හොඳයි. හැබැයි රටේ තියෙනවා පොඩි ප්‍රශ්නයක්. තෝරාගත්තු යම් කණ්ඩායමකට දීලා අමතර වාසියක් මේ සමහර අය ගන්න ඒකට සාධාරණීකරණය කරන්න ලේකම්තුමා අපිට උත්තර මොකද අර පැත්තනොත් කස්ටමර් එකනොත් ඇවිල්ලා තියෙනවා වයලේෂන් ගොඩක් තිබ්බා කියලා. ගරු සභාපතිතුමනි මේක අනිවාර්ය කාරණයක් නෙමෙයි. අපිට අපි මේක පොඩක් ඕන කෙනෙකුට මේ ඒකේ අරමුණ මොකද්ද? දැන් ඕන ඔය ෆැසිලිටේට් කරන්න පුළුවන් මේ වාහන ගෙන්නන කට්ටිය ඕන තරම් ඉන්නවනේ වැඩ නැතුව. එහෙම ගොඩාක් කට්ටිය බලන් ඉඳෙද්දි ඇයි අපි 12 දෙනෙක් විතරක් තෝරාගත්තේ? මොකද්ද ඒකේ බලාපොරොත්තු වෙන දේ? සභාපතිතුමනි මේකට ගොඩාක් මුල් කාලේ ප්‍රශ්න ඇති වුණා. මේක ඉදිරිපත් වෙන්න ගෙන්නන්න with your permission, you are not answering the question. It's very clearly we are asking this fundamentally one issue. Number one, why are you involved? If you are involving as a regulatory body, what is your rationale for selecting 12 or 22 or 32 or whatever? You haven't told transparent manner what is your stand on that. Now you are saying no, it was the practice in the last, we are renewing. That is why you are there. If there have been malpractices, you must stop that and give a new direction to this agency. Please let me explain. Yeah. Answer the question. Right? Yeah. Answer the question. I'm answering the question. Right. So we open, we publish, anybody who can, interested in importing this vehicle under this scheme, we ask them to register. So we received large number of applications. Okay. Right. So then we check number of things. Who are these? Is it you or an independent body? Is it within you? Within the ministry. Within the ministry. Within the ministry. So you are the chair of that ministry, that committee. Obviously. Not the committee, right? We call application those who are, Sir, so this is what we are saying. We are telling to you in a democratic country in a 21st century, this should be transparent. You call through advertisements. Then in that advertisement or after that, you should say these are the criterion under which the first 12 people will be elected on. That's not first 12, I think. I don't know what. We received large number of applications, but we have certain criteria. What are those criteria? So I'm really sorry. I didn't bring it. There are large number of criteria. Okay. Have you published that? Yes. You published that. Published. Yes. And we received, but some of them were not qualified. Hari. Right? එවනේ වෙන්නේ. සාමාන්‍යයෙන් එහෙමයි වෙන්නේ. ස්කෝලර්ෂිප් එකක් වුණත් අපි දෙනකොට 10ක් ඉල්ලනවා, ඇප්ලයි කරනවා, 10කටයි හම්බ වෙන්නේ. නමුත් අපි ඒ 10 තෝරගන්න කලින්ම මහජනයාට විතා පාරදර්ශක භාවයෙන් කියනවා මෙන්න මේක තමයි ක්‍රයිටීරියන් එක. ඔයා PhD ස්කෝලර්ෂිප් එකක් දානවා නම් ඔයාගේ ස්ටඩි රිසර්ච් එක තියෙන්න ඕනේ. ඒ ඔක්කොම දේවල් අපි කියනවා. නෑ ගරු මන්ත්‍රීතුමා දැන් අපිට ඕක නිවැරදි කරන්න බැරිද දැන්? ඔය දැන් ඉස්සරහට ඕන කෙනෙක්ට මේක ඉල්ලන ඕන කෙනෙක්ට ඒ සුදුසුකම් ටික ඕගොල්ලෝ තියෙන ක්‍රයිටීරියා ටික තියෙනවා නම් ඒ යටතේ ගෙන්නන්න ඕන කෙනෙක්ට දෙන්න පුළුවන් බැරිද? මේ ඕගොල්ලෝ 12ක් ඕකනේ ප්‍රශ්නේ තියෙන්නේ. ඔය තමයි පත්තරවල ටීවී වල යන්නේ. මේක අපි ස්කීම් එකට විරුද්ධ නැහැ. ස්කීම් එක හොඳයි. හැබැයි දැන් කස්ටමර් එකෙත් අඳුනගෙන තියෙනවානේ යම් දුර්වලතා තිබ්බා කියලා. එතකොට අපි මේක නැවතත් මේක අරී කියලා ගියොත් අපි කාටවත් සමාජයට මේක අනුමත කරන්න බෑ. මේ අපිට බැලුවල්මට පේනවා මෙතන ප්‍රශ්නයක්. ඒ නිසා මම ආන්නේ ඉතුරු දැන් කාලේ දික් කරලා දීලා තියෙනවානේ. මේක ඕන කෙනෙක් ඉල්ලන කෙනෙක්ට ඕගොල්ලන්ගේ තියෙනවානේ මොකක් හරි ඒ ගේන කෙනාට තියෙන සුදුසුකම් ටික චෙක් කරන එක. ඒ විදිහට ඕන කෙනෙක්ට ඕපන් කරන්න බැරිද කියලා. ඕන කෙනෙකුට දැනටත් ඕපන්.
මේ රෙජිස්ටර් කරලා අපි රෙජිස්ටර් කරා කිව්වට මේක නීත්‍යානුකූලව මේ කියන්නේ කෙනාප එකක් නෙමෙයි. දැන් සභාපතිතුමා මට පණිවිඩයක් දෙන්න. මේ ස්කීම් මේ 12 දෙනාගෙන් පිට වාහන ආනයනය කරපු අයත් ඉන්නවා. හරි ලේකම්තුමා. ඒට කවුරු හරි ඉල්ලුවොත් ඔබතුමා වගකීමෙන් කියන්නේ ඔබතුමා ඒ සුදුසුකම් ටික තියෙනවා නම් දෙනවා කියලා. හරිනේ? ඒක ආයේ නැහැ කියන්න එපා. මොකද මේක ගියාට පස්සේ මිනිස්සු ඉල්ලයි ඕගොල්ලන්ගෙන්. හරිනේ? එහෙනම් වගකීමෙන් උත්තර දෙන්න. ඒක ඇත්තටම පර්මිට් හෝල්ඩර්ගේ වැඩක්. පර්මිට් හෝල්ඩර් ඕනේ Taman කැමති කෙනා තෝරගන්න. ඒක වාහන කීයක් ගෙනල්ලා තියෙනවද ඒ කම්පැනිස් 12 ඇරෙන්න? කොච්චර වාහන ගෙනල්ලා තියෙනවද? අපි නිකුත් කරලා තියෙනවා පර්මිට් 1000 ගණනක්. හරිද? ඒ අතර ඔය කියන සමාගම් මට මතක තියෙන ඒවා මම කියන්නම්. ඩිමෝ එකේ ඉන්නවා. ඊළඟට ස්පාකු කියලා අපි මේව කරමු. අපිට වාර්තාවක් දෙන්නකෝ ගරු සභාපතිතුමා. මට පොඩි වෙලාවක් අපිට නෑ. අපිට ඔබතුමා වාර්තාවක් එවන්නකෝ ආයතන ගෙන්නපු ආන කොච්චරද කියලා. එතකොට අපිට ඒක අනුව අපිට ජස්ටිෆිකේෂන් එකක් ගන්න පුළුවන් නේ. ඔබතුමාගේ කස්ටම් එකේ තියෙනවද? කස්ටම් එකෙන් කියන්න The problem we have, sir, now when the customs document the vehicles are imported, there must be a declaration, no. But this facilitator has no role to play in the declaration. Only the importer has to sign the custom. Then whatever the wrongdoing committed by the facilitators, we cannot penalize. But through the investigation process, we brought them, and out of 134, almost all the vehicles penalty were paid by the mitigated forfeitures were paid by the facilitators. So that's mean all the facilitators have committed kind of an offence in the customs. I'm a little confused. Why do you need a facilitator when there is an importer? I mean, කවුද මේ facilitators ලා මට ලයිස්ට් එක 12 දෙනා කියන්න බලන්න. කවුද මේ 12 දෙනා? මොනවාද ඒගොල්ලෝ කරලා තියෙන රක්ම නෙමෙයි සර්. නෑ මට කියන්නකෝ දැන් ලයිසන් මට මම ඒ වාර්තාවක් දෙන්නම් මට මතක නෑ 12ම ඇත්තටම. Honorable Hakim, if you can, would you come back here because we have to finalize that other report. Thank you, sir. Thank you. No, my question is, you know, why do you have a facilitator? What is the need of a facilitator when you can go and import a car from any importer? And what is the role of the facilitator? Sir, yeah, what we found through the facilitator, if these vehicles are imported through the agents like Micro or Demo or Mercedes, these people, they directly bring it from their manufacturers as local agent. The facilitators, what they do, they buy the vehicle, brand new vehicle in, say, if it is a BMW, they buy the vehicle in Germany, brand new, they bring it to UK or Japan or South Africa, and they register the vehicle there, and after deregistration, they export here. So there, we have a big issue. After this registration and deregistration, they reduce the price 15% according to the Gazette notification. There is a loophole in the 2016 Gazette that talk about the valuation of the vehicle. If the brand new vehicles are brought into the country, they have to pay 100% of the manufacturer's price tax. So you are saying that they are playing with the Exactly. So that's what is happening. government is losing. දැන් මොකද දැන් තියෙනවා ලොකු වාහන වටිනාකම් වැඩි වාහන ගෙන සමාජයේ තියෙන කතාව. අපි මේ ස්කීම් එකට විරුද්ධ නැහැ. ස්කීම් එකට අපි පක්ෂයි. හැබැයි නීති විරෝධී වැඩ කරලා කාට හරි වෙනම අයුතු ලාභයක් දෙනවා නම් කාට හරි ඒකට අපි විරුද්ධයි. මොකද අපි සියලු දෙනා අපි මම ස්ටෑන්ඩ් එක ගත්තොත් අපි ආණ්ඩු පක්ෂය විපක්ෂය එක ස්ටෑන්ඩ් එකට එනවා. ඒ නිසා ගරු ලේකම්තුමා අපි ඉල්ලන්නේ ඒ කියන්නේ වැරදි දැන් වෙනවා නම් ඒක අද ඉඳලා හරි නවත්තන්න යම් ක්‍රමයක් අපිට යෝජනා කරන්න අපි ඒකට අවසර දෙන්නම්. හැබැයි ඔබතුමාලා කියනවා නම් නෑ වැරදි වෙන්නේ නෑ කියන එක අපිට වෙනවා ෆයිට් කරන්න මේක. ඒකයි මම කියන්නේ. දැන් මම පොඩ්ඩක් එන මේ මම ගරු මන්තුමාගේට ප්‍රශ්නටත් එක්කම දැන් ඕගොල්ලෝ වාහන 298ක් ගෙනල්ලා තියෙනවා කියලා මේ අද යොපු එකේ තියෙනවා. ඒකෙන් 151ක වැලියු එක තියෙන වාහන 50කට. ඒ කියන්නේ 6න් එහෙකට. ඒ තමයි 87.03 80.34 capacity exceeding 200 kilowatt. දැන් අපේ මේ ඇනලිස්ට්ලා පොඩ්ඩක් බැලුවා ඒ වගේ වාහන මොනවද කියලා. ඒවා තියෙනවා ටෙස්ලා, පෝෂ් වගේ වාහන. හරි එතකොට ඒ කියන්නේ මෙව්වයි ඇත්තටම ඒජන්ට් ගේනකොට කොස්ට් එකයි. දැන් අලුත් මේවා බ්‍රෑන්ඩ් නිව් වාහනනේ කියන්නේ යූස් වාහන ගේන්න බෑනේ නේ. බ්‍රෑන්ඩ් නිව් වාහන ගේන්න තියෙන්නේ. Actually sir they bring the brand new vehicle. දැන් අපි ගත්තොත් මේ ටෙස්ලාට ඒජන්ට් කෙනෙක් ලංකාවේ ඉන්නවද කියලා මම දන්නේ නැහැ.
හරි අපි හිතමු ඒජන්ට්ගේ ගාණයි මේගොල්ලෝ ඩික්ලෙයාර් කරන ගාණයි අතර ලොකු පරතරයක් තියෙනවද? තියෙනවා සර්. කොයි වගේ පරතරයක්ද තියෙන්නේ? minimum 15%. 15%. හරි. එතකොට 15% පරතරයක් තියෙනවා. එතකොට ඕගොල්ලෝ හොයාගත්ත 15% පරතරයක් තියෙනවා කියලා. ඕගොල්ලෝ මොකද කරේ එතකොට? Actually sir, a 15% coming through that Gazette notification 2016 that talk about the valuation scheme of the No, motor I am vehicle. asking you, now you found out there is a 15% difference. Yeah. That is the government was losing 15% in taxes. Yes. Now, Mr. Vimalendra Raja, after this investigation, did the government get the 15%? Additional 15% in taxes? Sir, No. So, no. What they are saying is, Honorable Fernando, what they are saying is they played with it and they found out there was a 15% difference. Okay? Now, that 15% difference is what the Treasury had to forego. Because ideally, the Treasury should have got the... Yeah. අපේ ආණ්ඩුවකින්ම දාපු circuit 2016 correct 2016 දාපු එකකින් they are playing so how can you stop it නෑ ඒක තමයි මම අහන්නේ දැන් 115ක් or any other institution stop it because the government has given the approval to bring a registered vehicle there is a valuation there 50%. We were able to stop sir. We were able to stop through the investigation. I need to clarify and one even point. with the companies I don't agree some of the companies just because they have the agency they play hell with the customers in Sri Lanka. Yeah, but now right ගෙවන්න බැරි ගණන් කියන්නේ දැන් BMW එකේ තිබ්බ ප්‍රයිවට් කාර් එකක් එහෙම ගෙනාවොත් ලක්ෂ 10ක් කියලා ගෙවන්න ඕනේ සර්විස් කරගන්න. නැත්නම් සර්විස් කරලවත් දෙන්නේ නැහැ. එහෙමත් මේ No. So my question is a direct one. I'm Mr. Vimalendra Raja. මගේ ප්‍රශ්නේ හරිම සරලයි. හරිම ඍජුයි. ඒ තමයි මේගොල්ලෝ හොයාගත්ත වයලේෂන් එකක් තියෙනවා කියලා. ඒ නිසා ආණ්ඩුවට ලැබිය යුතු බදු මුදලෙන් 15% විතර මේ ඩීරෙජිස්ට්‍රේට් කරලා ආයෙ රෙජිස්ටර් කිරීමෙන් ලැබුන්නේ නැහැ. දැන් මේක හොයාගත්තා. දැන් මං අහන්නේ ඒ 15% රජයට ලබා ගත්තද? Sir, I think I have to take back an answer to your question. First things, at the time of importation of motor vehicle, as I mentioned, there are two taxes applicable. One is the excise duty, other one is a luxury tax. Excise duty being applied based on the engine capacity, cubic centimeter basis. We don't worry about the declaration of the value because it is based on the engine capacity. So now in this case, kilowatt basis. Per kilowatt this much. So then that excise duty, there is no impact. Secondly, the excise, luxury tax, which is applied, the vehicle which carry the CF value above the 12 million. Below 12 million may not. So that may be the one point, but they are saying that under invoicing may help them to bring the vehicle below the threshold. That is one point. Now in this case, the customs, when they detain this kind of or investigate this kind of cases, then they will make. There are many. DGC has many powers. So one is imposing the penalty or forfeiture, whatever they can make it. So when it is made forfeiture, imposed forfeiture, then what happens? That goes under the Custom Ordinance section 153. Under 153, only 30% will come to the consolidated fund, whatever amount they are imposing, and 20% will go to the reward compensation fund, and 50% will go to the reward fund. That is the system as of now. So what I am saying, that is the component now, that is up to the DG's custom to decide. Now say for instance, now I am importing a vehicle of 10,000, it has been underestimated for 9,000, so 1,000 is there. So the DG's custom can decide because the custom ordinance says you can impose up to triple the value, sir. So if it is 10,000, the 1,000 rupees, I can impose the penalty up to 3,000. So then, if out of these 1,000 rupees, if the government is losing say 500,000 as a duty, so at least the DG custom can decide to impose 1,500 and collect the duty to the government. So that is falling under the investigation teams. Okay, so it is very clear. So we want to know in these matters, how did the DG Customs act? Right? I want to know from DG Customs, what decision did you take? Because you have wide powers. What the Director General is saying is you can tax up to, surcharge up to 300%.
so that the government will be able to more than compensate for the loss. So I want to ask you, Mr. DG, what did you do? සභාපතිතුමනි ඒක තීරණය වෙනවා වයලේෂන් එක එක වාහනයට තමයි වෙනම තමයි අපි ඉන්වෙස්ටිගේෂන් ඉන්ක්වයරිං ඔෆිසර්ට තීරණය කරන්න පුළුවන් ඒ තියෙන සර්කම්ස්ටන්ස් නෑ අපි එක උදාහරණයක් ගමුකෝ අන්ඩර් ඉන්වොයිසිං උදාහරණයක් ගමුකෝ සර් ඒක ලිස්ට් එක තියෙනවා සර් මෙතන අපි ලිස්ට් එකකින් එක කියන්න Out of 153 vehicles, 134 vehicles were released after the imposing of mitigated forfeiture. Mitigated forfeiture කියන්නේ මොකක්ද? Mitigated forfeiture mean under invoiced. No, sir. I in the first instance I explained there are 5 different types. No, we are only asking about one. No, we are asking about under invoicing. Including under invoicing, sir. Okay, under invoicing කියන වැරද්දට අහුවෙච්ච වාහන වලට ඒවා රිලීස් කරේ කොහොමද? ඒක අපි ඒක සර් අද වෙනකන් අපි රිකවර් කරලා තියෙනවා 400 million for this නෑ මම අහන්නේ මොකක්ද මෙතඩොලොජි එක මොකක්ද? මෙතඩ් එක ෆෝමියුලා එක මොකක්ද? මොකක්ද ෆෝමියුලා එක? Formula is, sir, unfortunately, under section 51 of the customs ordinance, this particular vehicle undervaluation cannot be addressed. That is the big loophole. Why? Because luxury tax and VAT are not come as customs duty. So section 51 of the customs ordinance only talk about the customs duty. Okay, so have you brought it to the attention of your secretary, treasury, that there is a problem, that there is a big loophole? Have you brought it to the Secretary Treasury? Mr. DG, did you know this? ඒක සම්බන්ධයෙන් අතන මම දැනුවත් නැහැ මම ඒක සම්බන්ධයෙන් ඉතින් මාර කතාවක් මේ කියන්නේ. අපි ඔබතුමා දන්නේ නැද්ද section 51 එකේ මේව ප්‍රශ්නයක් තියෙනවද? ඒක මට දැනට මේ කේස් එකට අනුව ඇවිල්ලා නැහැ සර්. නෑ මේ කේස් එකට අනුව නෙමෙයි. දැන් customs ordinance එකේ section 51 එක කියන එක දැන් සෑහෙන කාලයක් තිබ්බනේ. ඒ යටතේ ඔබතුමාලා ඩීල් කරානේ. එතකොට මෙහෙම රිංගා යාමක් කරන්න පුළුවන් කියලා අවබෝධයක් අධ්‍යක්ෂ ජෙනරාල්තුමා හැටියට ඔබතුමාට තිබුණේ නැද්ද? ඒ සම්බන්ධයෙන් මට දැනට කියන්න තියෙන ඒකයි සර් මම මේ දැනන්නේ දැනගත්තේ. ඔව්. හැබැයි දැන් මේක ඉතින් දීර්ඝ කාලයක් ආපු ඉඳලා දැන් මේ කේස් එකෙන්නේ මේක දැන් ආවේ දැන් අදත් අපි මේක සාකච්ඡා කරන්න ඉඳන් එළියට ආවේ දැන් අපිට මොකද්ද කරන්න පුළුවන් ෆයිනෑන්ස් එක පැත්තෙන් මොකද්ද එතකොට මේ ලූපෝල් එකක් තියෙනවා නම් ඒක වහන්න එපා. මොකද්ද අපිට කරන්න පුළුවන් වහන්න. Yes sir. Amendment Yeah, I think that has not been. I think now DG will custom inform us. So now we are in the process of amending the custom ordinance, so we can make a. Have you started on it? Yes, sir. It is already in the drafting process. How long is it going to take? Sir, now it is already. I received the second draft, but time to time there are certain observations from the. හරි මට තේරෙනවා. අපි මේක ඉවර කරන්නත් ඕනේ. එතකොට දැන් එහෙම වුණාම දැන් clause එකේ මේකේ loophole එකක් තියෙනවා නම් release කරේ මොන පදනම යටතේද? There are some other violations like 1243, the condition violation, the permit condition violation, and then wrong declaration and all. We can deal under section 1243 of the customs ordinance. Then? So for that, we impose mitigated forfeiture up to 400 million. We have recovered for. No. So from a car, එතකොට මේක ඕගොල්ලෝ කරේ ඕගොල්ලෝ වැඩිපුර ටැක්ස් එකක් ගැහුවද එහෙම නැත්නම් ෆයින් එකක් ගැහුවද? 1243 against sir, වැඩිපුර tax ගන්න බෑ. It talk about only the mitigated forfeiture. So we usually consider at least double the revenue loss of what happened in this one. එතකොට ඒක customs අර ඕගොල්ලන්ගේ reward එක හැටියට ගියා. එහෙමද උනේ? නෑ, එහෙම නෙමෙයි sir. Sir, think about situation now. A permit holder have to bring the vehicle on his own investment. At somebody has invested that, and then we investigated all the parties, and then we impose all the parties equal penalty. නෑ ඒක නෙමෙයි මං අහන්නේ. එකතු කරගත්තානේ සල්ලි ප්‍රමාණයක්. ඒ සල්ලි කොහොමද බෙදුනේ? අපි හිතමු රුපියල්. It's in the this thing. නෑ අපි හිතමු රුපියල් 100ක් ගත්තා කියලා දැන් ඔය මොකද්ද forfeiture මොකද්ද එකෙන්? රුපියල් 100ක් ගත්තා නම් ඒ රුපියල් 100 ඒ රුපියල් 100 කොහොමද බෙදුනේ? ඒ 100න් කොච්චර භාණ්ඩාගාරයට ආවද? ඔව්. So 50% goes to the coffin and then coffin. So sorry. Coffer. Sorry. ඒක බෙදලා යන්නේ අර DG කියපු විදිහට 150ක් reward fund එකට යනවා. ඊටු 130ක් consolidated fund එකට යනවා. ඒ කියන්නේ රුපියල් 100ක් මේකෙන් ගත්තා නම් මේ නීතියේ තියෙන තියෙන ගැටලුව නිසා 150ක් කස්ටම් ඔෆිසර්ලාට යනවා. 130ක් භාණ්ඩාගාරයට එනවා.
ඉතුරු 120ට මොකද වෙන්නේ? කොම් ෆන්ඩ් එකේ අපේ ට්‍රේනින් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් වලට ට්‍රේනින් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් දැනට සර් ඒක සම්බන්ධයෙන් අපි දැන් ගියා ඕකේ සෝ we are clear no ඒක වෙලා තියෙන්නේ මේකයි. එතකොට එහෙමනම් අපි මේක යන තීරණයක් ගන්න ඕනේ මොකද්ද කරන්න කියලා. දැන් මේක මම හිතන්නේ අපි දැන් හොයාගත්ත දෙයක් තමයි මහා ලොකු මේක දේශයේ there is a hole in the law that you can drive a truck through. එච්චර ලොකු ඔහිලක් තියෙනවා මේ නීතිය. ඉතින් ඒක වහ ගන්න ඕනේ ඔක්කොටම කලින්. Don't you agree? හරි. එතකොට එහෙමනම් අපි මෙන්න මේ ඩිරෙක්ෂන් එක දෙන්න. Right? So yes please I want to go to the next one. Custom DG Customs, may I kindly, because I just yesterday also sat at the same thing between universities and other. So can I kindly ask you, your observation that you revealed to this committee here, you have put it in writing some time back to all the relevant parties to come out with a corporate, concrete answer to this. Yes or no? Yes. Okay, from who generated this? From customs or from Mr. Vimalraja's present? You are saying you are dealing with the draft now. Yes. Who is the author of that document? That is Ministry of Finance. Ministry of Finance, okay. Based on what observation? No, sir, that is, I think there are even. So have you shared with the other people saying yes, that? Yes. You are shared. Yes. So there is a shared document that is working towards to So basically, fill in this gap in which many of the other agencies and individuals have played against the citizens of this country. Am I right? You see that firstly the lawmaking process, we are getting the cabinet approval and the stakeholder consultation is there, sir. But to your question, the last one. Yes. Still, I have within my understanding, I need to contest whether 51 is preventing them to impose the collector taxes. So we don't, honorable member, we don't have the time, luxury of time today. Yeah, let them go ahead and do that. But inform us periodically, right? We would like for you to, AG's office is also here, LD's office is not here, but we would like for you to finish this in like 4 weeks if it is possible. So that, and I think until such time, I think we should withhold this. Only answer is that no, if the violation is there and you can't charge them on the violation because the law is non-existent. The recommendation, I don't know. මන්ත්‍රීවරු මොකද කියන්නේ? එහෙම තීන්දුවක් ගත්තොත් ප්‍රායෝගිකව ගැටලු ගොඩාක් එන්න පුළුවන් නේ. නෑ මට ප්‍රශ්නයක් නෑ මට මේක අප්‍රූව් කරන්න පුළුවන්. අප්‍රූව් කරන එක නෙමෙයි මම කියන්නේ. අපි මොකක් හරි තීන්දුවක් ගත්තී දෙපැත්තම ප්‍රායෝගිකව වෙන්නත්. ඔව් ඒක තමයි මම අහන්නේ. අපි මාසයකට විතර අපි දෙපැත්තම මේකේ බැලන්ස් කරන්න එපා. ඉතින් අපිට පුළුවන් ද මාසයක් ඇතුළත මේ amendment එක කියන්නේ පොඩි amendment එකක් නේ ඔක යත්තේ. එක වචනයක දෙකක amendment එකක් නේ යත්තේ. මේ සෙක්ෂන් එක විතරක් හරි amend කළා. සෙක්ෂන් එක වෙනස් කරන එක එකක් නේ. දැන් මේකේ මොකද්ද තියෙන බාධා මොකද්ද අපෙන් බලාපොරොත්තු වෙන්නේ? 24 here sir, only the gazette notification issued under the Import Control Act need to be passed by the Parliament within the period of 1 month. That is the gazette is submitted here. But now the issue erupted here now. Additionally, regarding the vagueness of the law legal provision, we can look into and we will incorporate that one into the ongoing amendment process. It is already we have drafted and even shared the copy with the COPA also. So I think I think 4 weeks may not be enough. We will give us a 2 months period. We will be. හැබැයි එතකොට 2 months කියොත් එහෙම දැනටම මාර්ච් නේ මේ මිස්ටර් විමලේන්ද්‍ර රාජා. එතකොට ඒප්‍රිල් මේ. එතකොට මේක ජූනි වලින් ඉවරයි. එතකොට වෙලා නැහැ. නේ දැන් අපි මේක මාස දෙකකින් ඩිලේ කරොත් එහෙම මේ ලේකම්තුමා ඔබතුමාට වෙලා නැහැ නේ මේක කරන්න. මාස දෙකක් ගියොත් වාහන ටිකත් එතන දැන් ගෙනාවු මොකක් හරි සල්ලි එවපු අයගේ වාහනනේ කවුරු ගෙනාවත් අර කවුරු හරි සල්ලි එවපු අයට අසාධාරණයක් නෑ ඒක කරන්න අපි සූදානම් නෑ ඒ මට අවශ්‍ය නෑ ඒ මිනිසුන් ඒක මේක නවත්තන්න. හැබැයි මං කියන්නේ මෙතන අපි දැක ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නෙට විසඳුමක් එන්න ඕන. ඔය loophole එක අදාළ වෙන්නේ නැහැ. ෆැසිලිටේටර්ස් හරහා ගාවොත් නේ උතනින් පනින්න පුළුවන්. නෑ. මේ loophole එක හුඟක් කල් තිබිච්ච එකක්. ඒක තමයි. ඒක කරෙක්ට් කරගන්න එක එකක්. So to be fair by both sides, I would say 5 weeks time because then 5 weeks is just. Yeah. I don't want to delay it, honorable member, because I don't. නෑ දැන් බලන්න එහෙමනම් ජූන් වල ඕගොල්ලෝ ඉල්ලලා තියෙන්නේ මේක ජූන් වලට විතරයි නේ එක්ස්ටෙන්ඩ් කරන්න ලේකම්තුමා ජූනි 30 වෙනකන් LC ඕපන් කරන ඩේට් එක
LC ඕපන් කරන්න පුළුවන් ජූනි 30 වෙනකම්. වාහනේ එනකොට කල් යනවනේ තව. ඔව් තාම අගෝස්තු 31 අගෝස්තු 31. හැබැයි ඉතින් ඒ කියන්නේ දැන් අපි හිතමු ජනවාරි මාසේ දැන් ගිය මාසේ ඉඳන් උත් මේක ඕපන් කරන්න පුළුවන් LC. මේක රෙට්‍රොස්පෙක්ටිව්ලි නියන්නේ. එතකොට මේක නෑ තාම නෑ නේ කියන්න. දැන් හැබැයි මන්ත්‍රීතුමාලා මට කියන්නකෝ මේකට සොලියුෂන් එක. 5 weeks. දැන් 5 weeks සභාපතිතුමා මුළු පනතම ගේන්න ගියොත් ලොකු කාලයක් යනවා. මේ සෙක්ෂන් එකට විතරක් ඉන්ට්‍රීම් අමෙන්ඩ්මන්ට් එකක් ගේන්න කියනවා. ඉක්මනට ගේන්න පුළුවන්. ඇයි සති 5ක් යන්නේ මේ DC මේක ඉක්මනට කරන්න බැරිද ඔයිට වඩා? සභාපතිතුමා ඒක රවුම යන්න කොහමත් ඔය සතිපාන සතිපාහෙන් ගන්නවා ලොකු දෙයක්. සතිපාහෙන් පුළුවන් කරන්න අර සෙක්ෂන් එක විතරක්. දැන් මුළු එකම කරන්න සතිපාහෙන් බෑ. මාස දෙකකින් කරන්නත් බෑ. Others are already finished and now this is only the first year. No, but it takes, you can't complete within 2 months. It will take a long time. What shall we do? Sir, may I add something, How sir? long will it take? With your experience, what do you feel? How long will it take? No, I can finish within 2 months. We can finish it also. නෑ කොහමරි අවුරුදු ගානක් තිබ්බ ප්‍රශ්නෙට මාස දෙකකින් හරි අපි විසඳුමක් දෙනවා. එතකොට මේ වාහන වලට මොකද කරන්නේ? අපි මේ ගැසට් එකට මොකද කරන්නේ? Sir, for the time being, sir, we, regardless of the invoice raised by the third parties, we fix to the website value and add the specs and then we recover the additional entry and release. නෑ දැන් මේකනේ දැන් ඕගොල්ලොන්ට ඔය සෙක්ෂන් එක යටතේ ගහන්න පුළුවන් නම් ආණ්ඩුවට 100%ම එනවනේ. හරි එතකොට දැන් ඕගොල්ලන්ට ඉන්සෙන්ටිව් එකක් නැහැනේ කස්ටම්ස්. දැන් ගන්නවා සර්. නෑ කස්ටම්ස් එකට ඉන්සෙන්ටිව් එකක් නැහැ මේක කරන්න. දැන් ඒක කරන්නේ නැහැ සර්. ඒක තමයි කියන්නේ. දැන් මේක කරෝතින් එහෙම කස්ටම් ඔෆිසර්ස්ලාට ලැබෙන ප්‍රමාණය නැති වෙලා යනවා. නෑ. නෑ. ඒක කරලා ඉවරයි සර්. ඒක ඉන්සෙන්ටිව් එකක් නැහැ එතකොට. නෑ. අපි ඒක රෙක්ටිෆයි කරලා තියෙන්නේ සර්. How many vehicles that have been time? No, because I have to give the room by 1:15. Ganda. Please go ahead. No, I have another. Yeah. Hari chairperson. Please go ahead. I'm sorry. Go ahead. නිකන් කියන්න අපි ලේමන් හැටියට වරායේ කස්ටම්ස් එක ඇතුලේ ඔය කියන කතා ෆිනෑන්ස්ද අරයද මෙයාද උඩින් යන කාක්කද ඒ ඔක්කොම කරලා වාහන කීයක් හිර වෙලා තියෙනවද මේ රටේ? එකක්වත් නැද්ද? මේ ස්කීම් එක යටතේ නෑ සර්. නෑ මේ ඔන්න ඉතින් ආපහු මේ ෆුට් නෝට් එකක් මම අහන්නේ වරායක් තියෙනවනේ කොටුවේ. ඒ කොටුවේ වරායේ ගාල්ලේ වරායේ වාහන කීයක් හිර වෙලා තියෙනවද අපේ? එළියට ගෙනියන්න නැතුව ගෙනාපු කට්ටිය. සර් දැනට Only 7 vehicles. Only 47 vehicles? No, just 7 vehicles. Only 7 vehicles. Right, honorable member, we cleared it all. We cleared in this committee. We cleared like 200 vehicles. ගරු සභාපතිතුමා අපි දැන් අද තියෙන ගැසට් එකේ අපේ ගැටලුවක් නැහැ. නෑ. අපේ ගැසට් එකේ අපේ අර ගැටලුව තිබ්බේ ලේකම්තුමා බලන්න අර තෝරාගත්තු අයට විතරක් දෙන්න නැතුව ඕන කෙනෙක්ට දෙන්න අපි ඒක ඉතාමත් සාධාරණ ඉල්ලීමක්. මම පැහැදිලිවම කියනවා ඕන කෙනෙකුට ගේන්න පුළුවන්. හරි මේමයි අපිට අද කාලේ පිළිබඳ ලොකු ගැටලුවක් තියෙනවා ලේකම්තුමා. අපි මේක ප්‍රූව් කරනවා මොකද මේ ගැසට් එකේ අපිට ගැටලුවක් නැහැ. හැබැයි ඔබතුමාලා අපි හැමෝටම තේරෙනවා ගැටලුව කොහෙද තියෙන්නේ කියලා. අපි ඒකට ඩිරෙක්ටිව් එකක් දෙනවා. අනිත් එක මම හිතන්නේ මගේ සමාජික මන්ත්‍රීවරු විරුද්ධ වෙන එකක් නැහැ. මේකට ට්‍රාන්ස්පරන්සි එකක් ගියමු. මේක ෆිනෑන්ස් මිනිස්ට්‍රි වෙබ්සයිට් එකේ දාන්න. දැන් හැම පර්මිට් එකක්ම ඉෂුව කරනකොට දැන් ෆිනෑන්ස් මිනිස්ට්‍රි වෙබ්සයිට් එකේ දාන්න එපා. මේකට ඉන්ක්ලූඩ් කරන්න ඒකට. මොකද දැන් IMF එකේ කොන්දේසි යටතේ ගවර්නන්ස් කොන්දේසි යටතේ අපි හිතමු ડોක්ටර් කෙනෙක්ට පර්මිට් එකක් දුන්නා කියලා. ඒක දාන්න ඕනේ. අපි සියලුම මාසික වාර්තාව කියවන ඒ වාර්තාව වෙබ්සයිට් එකට දාන්න. එතකොට ට්‍රාන්ස්පරන්සි එකක් තියෙනවනේ. කවුද ගෙනාවේ දැන් උදාහරණයක් හැටියට අද තියෙනවා බිත්තර ගෙනලා තියෙනවා කියලා මේ කන්ටේනර් 24ක බිත්තර. එතකොට බිත්තර ගෙනාවේ කවුද? ටෙන්ඩර් දැම්මේ කවුද? ඒ සියලු විස්තර ෆයිනෑන්ස් මිනිස්ට්‍රි වෙබ්සයිට් එකේ දාන්න ඕනේ. ට්‍රාන්ස්පරන්සි වලට. මේකත් එකතු කරන්න එකට. හරි. That's all. Then we will approve this on the condition you will come back to us saying how long you are going to take. We will give you 2 months to do this. Thank you very much. This meeting is adjourned.